9 miris dala ah ehemada oh 9 miris kochchi miris dala sambole hadala thiyena ane rupiyal 70 polrodiya rupiyal 70 romba super arak polrodiya adu thick polrodiya ne heeni hingana polrodiya nemei honda ganagam polrodiya rasa polrodiya honda oh ekmane polrodi ibara wenawa polrodi ekmane ibara wenawa raya 10ට kalin enna malu implementation එක මේගොල්ලගේ masala coffee එක coffee එක taste it coffee පාඩක් තියෙන්නේ Hello, Aibowan, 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 Aibowan. Then me api kalpite gihilla kawa meyat ekka seafood. Oh. Then ada api awa meyage kadeeta. Man kiyuwane? Oh. Api awa shafran ge kadeeta. Oyala pennanne ya new implementations tikak karala dena yage. New add-ons tikak dala dena ne. Bombay chai wala thiyena kollu pidi me mahanaama school issara thiyena Bombay chai wala gena podi nikan podi petti kadaya oh petti kadaya ehema giwana kaman naha ne petti kadaya eka maha loku restaurant ekak neme habai kama maha loku restaurant ekak thiyena kama walata patta rasai me kaale minissu gathe kanda salli ne restaurant walata gila minissu harilenawa kanda giyat athe bila gewaddi hena duken bila gewanne habai katata rasata kama tikak kanda Bombay chai wala denna puluwam Bombay chai wala giwama te vitarai thibbe issara dan godak dewal dan godak dewal thiyenawa pol roti thiyenawa aw dan api pol roti danawa ah pol roti apana ada me shawarma Oi palawatta battara mulla kotte patte yaddi samanya tang wala tiyena pol roti. Habai kolamba wandakala ne kolamba 4 kolamba 3 kolamba 4 kolamba 3 wen wadu ammatta sidiyen tiyena ne. Oh issarahata dakinna pulan dan godak katti dan issarahata meka copy karanna ida tiyena. Oh e ralla ralla verlata. Oh ralla verlata ena podi scene ekak tiyena Lankawa karuwata deyak karoth. Oh me goda lasne. Itin meya kiyanne issarahata dan meegulu pol roti padan gattara passe dan hemadanama parayene pol roti tiyiddanna kolamba 9 miris dala. Oh, 9 miris, kochchi miris dala sambole hadala thiyena. Ane rupiyal 70 pol rotiya, rupiyal 70. Oh. Me vibe ekak bassa hiri hiri poda gahana vibe ekak. Cheers sir. Mm. Na rasne. Mm. Vera level la? Vera level. Vera level. Romba super arak. Pol rotiya, adu thick pol rotiya ne heeni hingana pol rotiya nemei. Honda ganagam pol rotiya, rasa pol rotiya. Honda kurumba pol, ekena kam me me ekena lapati pol dala hadapu dough eka meka. Oh. Ekmane pol roti ibara wenawa. Pol roti ekmane ibara wenawa raya 10ට kalin enna. Oh. Hari? Raya 10න් passe awoth eka thamai bilanne. Pol roti hamba wenna. Oh, mokada meka hot dog ekak kanna puluwan. Megen yanawa dan meka dawas 2 3ක් dala thiyena. Ekmane pol roti ibara wenawa ne. Ekmane pol roti ibara wenawa. Pol roti denawa lakunu 10න් 20ක්. Poppa, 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 poppa. Tapi, bener banget loh. Mana aja hadan nih? Lapsan. Club sandwich hadan apa? Club sandwich juga bilang freshly made. Mau alut kade gila tuh fresh. Mau main hadan nih. Club sandwich juga produk nih. Ikan fresh. Ikan ini barang fresh. Apa iya? Ikan tiga ada club sandwich juga hadan apa? Alut kade? Ikan tiga ada bisa tiap kudu ikan bar hadan apa nih? Apa mihin mana? Pol roti ya tangan. Wah illo tuh ada yang bilang fresh. Hadan deh. Anytime you want, you can make it. They will give you the club sandwich. Mehdi club sandwich hadan apa dia nih?
හොඳ crispy chicken එකක් දාන්න ඇතුළේ නිකන් KFC එකේ වගේ දාලා හොඳට ලුණු එම හැපෙන්න ඔන්න මේක හදන්නේ අපිට ආ මේක අපිට හදන්නේ ආ wow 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 and this is for us too right ah okay let's eat this ඔව් කප් සෑන්ඩ්විච් එක හදනවා අපි එදගම් මේක දෙක කපමු බිල් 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 දෙවයිදි අල්ටි බයිදි okay ඔව් මෙන්න තියෙනවා wrap එක crispy chicken wrap එක guys මම වහගන්න මම පොඩ්ඩක් ඇරලා වෙන්න අර මේ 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 ඇවිල්ලා මේ මෙතනට ආවොත් ඔයාලගේ වාහන පාක් කරන්න උදව් කරන එක්කන අර ඉන්නේ මෙන්න තියෙන ඇතුළ මේ freshly made cheese everything cheese, is cheese chicken everything wow let's eat it wrap එක කියලා 500 රුපියල් 500 wrap එක 500 ගුහම් බය වෙන්න එපා 500ට වඩා වටිනවා මේක මිරිස් රාක් දෙනවා ඔව් මිරිස් දානවා ඔව් hot sauce පොඩක් ස්පයිසි රැප් එකක් මේක. හොට් සෝස් දානවා. සෝ ගයිස් මේක පොඩක් ස්පයිසි රැප් එකක්. ඔව් මේක දැන් සරට තියන්නේ. අපිට අවශ්‍ය නම් කියලා සර අඩු කර ගන්න පුළුවන්. සර අඩු වැඩි කරලා අපිට හදා ගන්න පුළුවන්. මම ස්පයිසි කරන්න පුළුවන්. ස්පයිසි ලවර්ස්ලට කියනවා මේක රෙකමෙන්ඩ් කරනවා. පොඩ ළමයින්ට ඕන නම් මේක කියලා හදා ගන්න පුළුවන් නේ. ඔව්. ටේස්ටි ලයික් දිස් අම් සුපර් මේ ඔක්කොම ඔයගොල්ලෝ හදලා බලන්න. ඔක්කොම අපි හදා. ආ? ඒ කියන්නේ ingredients all the ingredients are from you. කඩේ කරන්නේ මේ. chicken එකේ ඉඳන් මමම slice කරලා ගන්න. ආ. ඒක තමයි තියෙන වෙනස. ඒක තමයි තියෙන ආතල් එක. වේර ලෙවල් දැන් අපි hot dog උත් තියෙන. අපි දැන් hot dog එක කන්නේ. මොකද අපිට කන්න ඕනේ. ඉඳන් මේ තියෙන hot dog එක මේගොල්ලගේ. hot dog එක කිය 300යි. 300යි. මේ hot dog එක jumbo hot dog එක. jumbo hot dog උත් තියෙනවා. මම මේක රහ දන්නේ ඉඳන් කන්නේ. මේක සුපිරි රහයි. ඊට පස්සේ මේගොල්ලන්ට තියෙනවා අපිට හදපු දැන් club sandwich එක. කොහොමද මේ club sandwich එක? ආ ඒ final touch එකක් දෙලා අපි club sandwich එක දාද්දී අපි ඔහොම යන් එහා පැත්තට මෙතන තමයි මේ tea spot එක. ඔයගලට පුරුදු බොම්බේ චාය වල tea ටික තියෙන්නේ මෙන්න මෙතන. මෙන්න ගෙනාවා. ආ this is masala coffee. ඔව්. මේ දින masala coffee එක. මේ වැස්ස දවස් වල අපි specially masala coffee එකක් හදනවා. recommend කරනවා නේ. ආ මේ recommend කරනවා. වැස්සට වැස්සට ගොඩක් අය coffee ඉල්ලන් යනවා. වැස්සට වැස්සට මිනිස්සුන්ට වැස්සට පොඩි masala tea එකක් ගැහුවා මේක ඉතින් ආතල් එක. මගේ regular customers ලා හැමදාම ඒ කියන්නේ chai bibi ඉඳලා වෙනසකට දවසකට coffee එකක් කියනවා. ඒ වෙන අපි හදලා තියෙනවා. So this is masala coffee. Masala coffee. For the rainy days. Rainy days. Wow! අපි masala coffee එක රහ බලන්න පුළුවන්ද? පුළුවන්. නෑ නෑ තව චූටි වෙලාවක් ඉන්න ඕක රත් වෙනකම්. හරි. Masala coffee එක හැදෙනවා. ඒ ඇස්සේ මෙන්න අපේ wrap එක. Wrap එක මෙන්න මේ ආකාරයට. Club sandwich එක. Sorry. Club sandwich එක සමා වෙන්න. Club sandwich එක මේ ආකාරයට හදනවා. දැන් අපි sandwich එක ගන්න යන්නේ. Club sandwich එක guys. ඔව්. හොඳට එළවලු දාපු, ලූණු දාපු, crispy chicken දාපු club sandwich එක මේ තියෙන්නේ. චීස් දාලා චිකන් දාලා මෙන්න මේ චිකන් කෑල්ල කැපිලා තියෙද්දි කොහමද කොහොමද ඒකේ තියෙන ආදල් එක මේ කඩේ කියලා වුණනවා මේ දැන් මං දැකලා තියෙනවා ගොඩක් ක්ලබ් සෑන්ඩ්විච් වල බිත්තරයක් බදලා දානවා ඕගොල්ලෝ ඒ බිත්තරයක් බදලා දාන්නේ නැත්තේ ඇයි මේ චිකන් එක ලොකු වැඩි නිසා බිත්තර දාන්නේ බිත්තර දාන්නේ නැහැ මේ චිකන් එකේ තියෙන සයිස් එක පේනවනේ බිත්තරයක් දාන්න ඉඩ නැහැ. මේගොල්ලගේ චිකන් එකේ සයිස් එක වැඩි නිසා. ඔව්. මේගොල්ලෝ චීස් උත් දාන නිසා මේගොල්ලෝ ස්ලයිස් එකක් දානවා. එතකොට මේක බිත්තර නැති ක්ලබ් සෑන්ඩ්විච් එකක්. එතකොට බිත්තර නැති ක්ලබ් සෑන්ඩ්විච් එකේ තියෙන රහත් ඒ වගේම ආතල් වෙන්නේ නැතිනේ. ආතල්. ඈ? We need this. අපි ස්පෙෂල් සෝස් එකක්. මම තායිලන්ඩ් යනවා. ඔව්. හරිද? තව දවස් කීපයකින් ඔයාලට මගේ තායිලන්ඩ් වීඩියෝ එක දිගට දවස් ගානේ දානවා. අර ඉන්ඩියන් ටූ එක වගේ. You will see the Thailand videos in future. Daily videos. මං ගිහලා කැරපොත් ඔය ඔක්කොම සත්තු ටිකත් ගන්න දැන් ඉන්නේ. මෙයාට එන්න කියලා කිව්වා. මෙයාට හරාම් නිසා මෙයා එන්නේ නැහැ. නේ? ඔව් ඔව්. මෙයා එන්නේ නැහැ. ඒ නිසා මම ගිහලා තනියෙන් ඔය සත්තු ටික කාලේ යනවා. ඔයගොල්ලෝ බලන්න ලෑස්ති වෙන්න. ඔව් අර කැරපොත් ඔන්නයි අපිට ගන්න බෑ. Get ready to watch the videos in Thailand. ඊට කලින් මම ලංකාවේ මගේ තැන මගේ රහට කැමරා ටිකක් කාලේ යන්න ඉඳ මම මෙතනට ආවා. බොම්බේ චාය වාලා. Let's have this. Classic. Perfect, bro. Perfect. පාන් එක අමාරු වන්නේ නැහැ කන්ද. සාමාන්‍ය ක්ලබ් සෑන්ඩ්විච් වල පාන් එක හරි අමාරුයි කන්ද. හැබැයි මෙහි ෆිටින් ෆ්‍රයිඩ් කියන්නේ පුච්චලා ඇතුලේ හොඳට පාන් බ්‍රෙඩ් එක දිනවා මේ සොෆ්ට් එකට දිනවා. So taste. නේමයි. It's good. Super good. කීයද ක්ලබ් සෑන්ඩ්විච් එක? 450යි. 450යි. බල 450ට ක්ලබ් සෑන්ඩ්විච් එක කන්න බෑ රස කප් සෑන්ඩ්විච්. ඔයවත් කන්න බෑ. තේ එකක් බීලා ගෙදර යන්න කලින් කොළඹ වවුනන් ඉන්නේ මෙතනට ඇවිල්ලා යන්න. ඔව්. ඔය මේ දවස්වල කොන්සර්ට් තියෙනවනේ රෑට. කොන්සර්ට් එකට ගිහිල්ලා දෙන්න. පාටි ඉවර වෙලා ඉන්න නයිට් ක්ලබ් ඉවර වෙලා ඉන්න. රුපියල් 2000 3000 වියදම් කරලා ඔය පිලවුස් වලට ගිහිල්ලා හන්ද යන්න. ඔව් පාටි කරලා එන කට්ටියට එන්න පුළුවන්. ඔව් රුපියල් 3000 4000 වියදම් කරලා පිලවුස් වලට ගිහිල්ලා ලොකුවට බිල් දාන්න ඕනේ නෑනේ. මෙතනට ඇවිල්ලා පොඩි දෙයක් කාලා ගෙදර යන්න ඕනට කන්නත් එපා මේ දවස්වල. නැද්ද? ඇත්ත. නෑ මං කියන බොරු නෙමෙයිද? පැල 4000 5000 කරනට කන්න ගියාම පොඩි දෙයක් කාලා යන්න ප්ලේන් ටිකක් ගහලා නේ ඔව්
මේ ඇවිල්ලා මේ මේගොල්ලෝ වාහනෙන් ආවම සලකන විදිය දැන් අර පාරේ වාහන දිගට නවත්තලා තිනවා මෙන්න මෙහෙම තමයි වාහනේට තේ එකයි චෝටිත් එකයි ගිහිල්ලා දෙන්නේ මෙන්න තිනවා පෝෂන් එක මොහොමඩ් ගේ දෑතින් සුබ දෑතින් අලුත බඳපු වනමාලය ගිහිල්ලා දෙනවා ඔන්න ඔය කාට තමයි ගිහිල්ලා දෙන්නේ වාහනේට ඔයාලට ඕන නම් වාහනට ගෙන්න ගන්න පුළුවන් බහැලෙන්න ඕන නැහැ වහිනවා නම් පොල් රොටිය චායිවා චායි එක මොනවාද මේ ටප් සෑන්ඩ්විච් එක වාහනේට ගෙනල්ලා කන්නත් පුළුවන් නෝ ඉෂුනේ නෝ මෙන්න දානවා මසාලා එක මේ ඇවිල්ලා මසාලා ඔයාලා ඇවිල්ලා මේක ඉල්ලන්න ඕනේ මසාලා කියලා අපි තුනේ රහ තුන දැන් රහවල් තුන ඔයාලට කියන්නම් මේ ඇවිල්ලා බොම්බේ චායි වාලේකේ මසාලා ටී එක කාඩමන් එක මේ ඇවිල්ලා කාඩමන් එක මෙන්න තියනවා කාඩමන් එක පෂෙන් කෆි එක දානවාද මෙන්න තියනවා මසාලා මේක උණුද ඔව් උණු උණු ඒක රස්නේ වැඩි උඩ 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 ඔව් නෑ උඩ හරි ඕකේ මෙන්න මසාලා කෝෆි එක මේ තුනට අපතර මගේ ෆේවරිට් ලයිම් ප්ලේන්ටියක් තියෙනවා ලයිම් ප්ලේන්ටි 25ක් දැන් 30ක් විතර ගිහිල්ලා තියෙන්නේ දෙහිටි කිවරයි දැන් දෙහි ගේන්න ගියා එක්කෙනෙක් ඒ නිසා ලයිම් ප්ලේන්ටි නැහැ ෆාස්ට් මූවින් ලයිම් ප්ලේන්ටි මං ආවම ලයිම් ප්ලේන්ටි 20ක් විතර ඉවරයි එන්න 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 ආ මෙන්න දිනවා ලයිම් ප්ලේන්ටි තියෙනවනේ තියෙනවා තියෙනවා ලයිම් ප්ලේන්ටි තියෙනවා මයි ෆේවරිට් ලයිම් ප්ලේන්ටි මසාලා කෝෆි එක මසාලා කෝෆි එක මේක කාඩමන් කාඩමන් එක ඊපස්සේ මසාලා චායි එක මසාලා චායි එක අපි තුනේම රහ බලමු ඉස්සරට වඩා දැන් රහ වෙනස් වෙලා වෙලා කියලා කොළවවට කතාවක් යනවා නෑ නෑ ඔව් දැන් රහ වැඩි වෙලාලු රහ පොඩක් වැඩි වෙලා තියෙනවා හරි ඔකේ චියර්ස් මසාලා චායි එක මසාලා චායි එක මසාලා චායි එක 10න් 9ක් දෙනවා 10න් 9ක් දෙනවා මසාලා චායි එකට 10න් 9යි මේ ඇවිල්ලා අලුත් ඉම්ප්ලිමන්ටේෂන් එක මේගොල්ලගේ මසාලා කෝෆි එක කොෆි පාඩක් තියෙන්නේ ගෙදර අම්මා හදන කොෆි එක වගේ නෝ 10න් 10යි මසාලා කොෆි එක මෙන්න තියෙනවා කාඩමන් චායි කාඩමන් චායි එක කාඩමන් තමයි ගොඩක්ම යන්නේ නේ එන සල් වැඩ වැඩිපුර යන්නේ කාඩමන් ලව් ඉට් ලව් ඉට් ලව් ඉට් ලව් ඉට් කාඩමන් එකට දෙනවා 10න් 9ක් 10න් 10ක් දෙන්නේ එතකොට මසාලා කොෆි එකට දෙනවා 10න් 10ක් අම්මා හදන හින්දා අම්මා හදනවා වගේ ඉන්න. යාළුවා හින්දා හැම එකටම 10න් 10 දෙන්න බෑ. මසාලා චායි එකට කියද්ද? ඒකට මම 10න් 9යි. මසාලා චායි එකට 10න් 9යි. Guys, you need to come here. Bombay Chai වලට එන්න. Duplication Road, Colombo 3. Colombo 3 මට මේ රහ මතක් වෙයි හැමදාමත්. දැන් Thailand ගිහිල්ලත් මට මේ රහ මතක් වෙයි. අපි වාට මිස් වෙයි අපි. මට I will miss this place because මම සතියට දවසක් අනිවාර්යෙන් මෙතනට එනවා තේකක් බොන්න. මට ඒ තේක නැතුව මම ගොඩක් බොරි වෙයි. හැබැයි ඔයාලට එන්න කියනවා මේ රහ බලන්න කැම ටික අලුත් අලුතෙන් හදපු කැම ටික Bombay Chai wala. Search කරන්න Google Map Bombay Chai wala. මේ තරම් ගණන් අඩුත් නැහැ කොහෙවත් මේ තරම් කැම රහත් නැහැ කොහෙවත් හරිද හරියනවා හරි හරි අපි යාළුව හින්දා මම එහෙම කියන්නේ අපි වීඩියෝ ඉවර කරනකොට වැඩ කරන සෙට් එක වෙන්න ඕනේ මෙතනට ආ කොල්ලෝ ටික ආ එන්න බලන්න කොහෙන්ද අපි ජය වේවා කියලා කියනවා මෙන්න මේ ආකාරයට guys you have to come to this place sure for sure come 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 Bombay Chai wala එකට එන්න මෙන්න මේ සෙට් එකේ ඉන්න ඔක්කොමල්ලා මේ වාහනේ නම් වාහනේට පාර නම් පාරට ඉඳගෙන නම් ඉඳගෙන හිටගෙන නම් හිටගෙන ඕනි විදිහකට කෑම කන්න එන්න Bombay Chai Shafran thank you so much thank you so much your hospitality thank you Shafran Shafran උන් මෙතන ඉන්නවා Shafran හිටියොත් ගාන අඩු කරයි ඕගලන්ට මගේ වීඩියෝ එක බලලා ආව කියලා කිව්වොත් discount එකක් දෙනවා discount එක Shafran දෙයි එන්න එන්න කො එන්න අපි ජය වේවා කියන්නුනේ මම ජය වේවා කියන්නුනේ කො එන්න මොහොමඩ් මොහොමඩ් අපි මොහොමඩ් නැතුව ජය වේවා කියනවා තරහ වෙන්න එපා මොහොමඩ් ඔව් මොහොමඩ් වරෙන් ටක් ගාලා මොහොමඩ් යනවා මාමුල් මොහොමඩ් යනවා සල්ලි අරන් එන්න අර ආකාරයට අර පේනවනේ අර ආ එන්න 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 ආ හරි අපි වීඩියෝ එක රැප් අප් කරනවා see you in Bombay Chai wala see you in Colombo very soon අපි ආයෙමත් කොළඹදී හම්බෙමු 1 2 3 ජය වේවා